හෙලෝ ළමයි, මේ මම මේ හදිස්සියේ වීඩියෝ එක කරන්නේ මේ පොඩි කේස් එකක් වුණා. දැන් මේ මං හෙන කැලෑවක හරි ඉන්නේ. මං ඔයාලට හතර වටෙන් පෙන්නන්නම්. මේ හරිය බොරළු පාරක් තියෙනවා. ඒ පාරෙන් ඇතුළට ගියාම කැලෑවේ තනිකර වැටෙන්නේ. දැන් මේ මං මේ අපේ ගමේ ඉඳලා එන පොඩි එකෙක් එක්ක ආවේ. දැන් මේ කැලෑව මොකද්ද කියලා මං මේ කියන්නේ නෑ. මං ලොකේෂන් ඕනනම් දාන්නම්. දැන් මෙතන බං මේ මොකක් හරි සීන් එකක් තියෙනවා. දැන් මට මගදී ආවට පස්සේ අරු නෑ එකපාරට. දැන් මාත් එක්ක ආව එක නෑ. දැන් මං මේ ඉස්සරහට ටිකක් ගියා, මට බං මං නම් අමුතු රූපයක් දැක්කා බං. සිරාවටම කියන්නේ මේ මං ඇත්තටම මං පිටිපස්සෙන් එනවා වගේ අමුතු රූපයක් දැක්කා. මේ මොකද්ද කියලා මට හරියටම ඇත්තටම හොයාගන්න බෑ. මේ මං කෝකටත් වීඩියෝ ඔන් කරේ මොකක් හරිම තියෙයි කියලා, මේ මොකක් හරි මගේ එකට වීඩියෝ වෙයි කියලා. ඉතින් බලමු මේ දැන් මේ එහෙමයි. දැන් මට මේ එළියට කොහොම හරි යාගන්න පුළුවන්. දැන් මං මේ පාර චුට්ටක් මතකයි. මං මේ යන්නේ අපි බලමු මේ කැලේ මොකද්ද බං තියෙන්නේ කියලා. මං මනුස්සයෙක්ද හිටියේ කියලාවත් හොයා මේ මොකක් හරි ඒක මොකක් හරි හෙල්ලුණා. අර හරි මොකක් හරි හෙල්ලුණා මචං. අපි ගිහිල්ලා බලමු මේ මොනවා විද්දානේ මනුස්සයෙක්ද බයි කරනවද දන්නේ නෑ. මං මේ වීඩියෝ කරනවා කවුරු හරි මාව බයිට් කරනවද දන්නේ නෑ. අපි ටක් ඉස්සරහට ගිහිල්ලා බලමු මේ මොකද්ද වෙන්නේ කියලා. මම ඔයාලට වටපිටාව පෙන්නන්නම්. තනිකර කැලෑවක්. හරිද? මේ කන්දක තියෙන්නේ තනිකර කැලෑවක්. මේ මට හොයාගන්න බෑ මොකවත්. මට මේ දැන් ඉස්සරහට යනවද නැද්ද කියන එක තමා අවුල. ඉතින් අයියෝ අනේ මන්ද බං. අර බෑ. මොකද්ද? ඒ චුට්ටක් ඉන්නවා. පොල් අත්තක් මොකක් හරි වැටුණා මචං. මේ පොල් අත්තක් වෙන්නේ නැති. පොල්ලනේ. සෙරප්පුව ගන්න. ඒ චුට්ටක් ඉන්න. මේ මොකක් හරි මේ මොකක් හරි ගඳක් එනවා බං. දැන් මොනවා හරි ඒ කොහෙන්ද බං එන්නේ? ඒ කොහෙන් හරි ගඳක් එනවා බං. මොකටද? ඒ මේ කොල්ලෝ මෙන්න මේකේ හොඳට බලන්න. මේ වටපිටාව කවුරුවත් නෑ හරිද? මෙතන මේ බලන්න. මේ මොකද්ද ගිනි දාලා තියෙන්නේ? කියන්නත් නෑ. කොළ කෑලි දෙයක් තියෙන්නේ. මොනවද මේ? මොකද්ද මේ? ඔය ආගන්න බෑ මොකද්ද දන්නේ නෑ මෙතන මේ අනිවාර්යෙන් මෙතන මොකෙක් හරි කරපු වැඩක්. එතන කවුරු හරි ඉන්නවා. ඒ කවුද මේ ඉන්නේ? ඉන්න තැනකින් එළියට වරේ. දැන් එතනම් බය හිතෙනවා මේ මට යන්නත් හිතෙනවා. ඒ චුට්ටක් ඉන්න අර ආහාරය. දැන් මේ මචං මේ මෙහෙන් දුමක් වගේ පේනවා. දැන් මෙතන ඇත්තටම එහෙම නෑ. මං හිතන්නේ එළිය වෙන්නේ නැති. දැන් අනේ කොහොඳයි. ඒ කොලේ කෝකටත් අරගත්තොත් අනේ මන්ද බං මොනා වෙනවද දන්නේ නෑ. ඊ අයියෝ මේ වීඩියෝ එක ස්කිප් වුණා. ඒ මේ මොකක් හරි වුණා බං. ඒ මේ දැන් මේ මට තේරෙන්නේ නෑ මචං. හරිද? මට මේ වෙන මොකුත් තේරෙන්නේ නෑ. ඝන කැලෑවක ඉන්නේ. මට අර රූපේ ආයේ මේ දකින්නත් නෑ. දැන් අපේ මල්ලිත් නෑ. මට කෝල් ගන්න විදිහකුත් නෑ බං. මගේ ෆෝන් එකේ සිග්නල් නෑ. හරිද? මං ඒකෙන් තමයි මේ වීඩියෝ කරන්නේ. මං ඔක්කොම වටේන් පෙන්නන්නම් මේ. කලින් මේ වීඩියෝ එක ස්ටොප් වුණා බං මගේ ඉතින්. මේ මෙතන මේ කවුරු හරි ඉන්නවා මං දැක්ක මේ ඒකයි මං එකපාරට ස්ටොප් කරලා මේ ටිකක් සද්ද කරන්නේ නැතුව හිටියේ. දැන් මේ අනේ කවුරු හරි හිටියා. මේ මන් තව ඔය දැන් වෙලාව ඇති බං. අයියෝ ආයෙ සෙරප්පු ගන්න. දැන් වෙලාව ඇති බං හවස කීයද? 4 4යි කාලයි. හරිද? මේ 4යි කාලේ තමයි මේ ඉන්නේ. මේ වයර්ලස් නෑ මචං. හරිද? එන්න මොකෙක්වත් නෑ. බලමු. බලමු ඉස්සරහට ගිහිල්ලා මේ මම මචං මෙතන වීඩියෝ එක එන්ඩ් කරන්නම්. මේ මොකද දැන් මං පාර හොයා යන්නම්. මං ආයේ මේ කැලෑවට මල්ලිත් එක්ක එනවා. හරිද බං? ආයේ රෑ වෙලා වගේ මං ආයේ එනවා. එතකොට ඉතුරු වීඩියෝ එක කරලා දාන්නම් බං. මේ අනේ මන්ද ඔයි මේ හිතා ගන්න බෑ. ඊ මොකක් හරි කොළ හෙල්ලුණා. ඊ.